1, 2, 3. Hello ladies and gentlemen, Drive Sri Lanka is back with another unique video content, right? We give you sleek videos. So for today's video, we are going to do a gender reveal. I'm pretty sure you guys have seen a lot of gender reveals in Sri Lanka, but trust me guys, this is going to be out of the box. We are going to do a gender reveal with these beautiful Japanese babies for the first time in Sri Lanka. මේක gender reveal video එකක් වුණාට පළවෙනි වතාවට තමයි මේ වගේ gender reveal video එකක් අපි විසින් Drive Sri Lanka විසින් ඔයාලට දෙන්නේ. ඉතින් මේට වඩා gender reveal videos කරලා තියෙනවා. නමුත් මේ වගේ modified cars එත් එක්කම high capacity motorcycles එක කරන first gender reveal එක තමයි මේක. ඉතින් right මම මේ තියෙන කාර් ගැන පොඩි විස්තරයක් දෙන්නම් ටක් ගාලා මේ බයික් එකෙන් පටන් ගමු. මේක ඇවිල්ලා Honda CBR එකක් 1000cc 2016 manufactured bike එකක් මේක. Standard bike එකක් වෙන කිසිම modification එකක් මේකට සිද්ධ කරලා නැහැ. නමුත් මේ color code එක ගත්තාම matte black එකක් තියෙන්නේ. eye catchy looking matte black එකක් තියෙනවා. right අපි ඉතින් බලමු අනිත් ඒවා ගැන මොනවද කියන්න තියෙන්නේ කියලා. STI 8 එකෙන් පටන් ගන්නම්. STI 8 එකක් කියවට මේක STI 8 එකක් නෙමෙයි STI 8.5 එකක්. ඉතින් අපේ කලින් වීඩියෝස් වල අපි කතා කරා STI WRX මේ සියලුම දේවල් ගැන කතා කරා. right ඉතින් මම පොඩි විස්තරයක් දෙන්නම්. මේක ඇවිල්ලා 8.5 8.5 8යි වෙනස් වෙන්නේ ඇවිල්ලා 8.5 කියන්නේ final edition එක. interior fully STI 9 interior එකක් තමයි තියෙන්නේ. ඒත් එකම rear bumper wheel sizes වෙනස්. normal STI එකේ size 17 තියෙන්නේ. 8.5 එකේ ඇවිල්ලා size 18 තමයි අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් මේ වගේ පොඩි වෙනස්කමක් තමයි මේකේ තියෙන්නේ. right මේ තියෙන ඇවිල්ලා Evo 9 එකක්. මේකේ ලොකු modification එකක් තියෙනවා. නමුත් අපි මේ වීඩියෝ එකේ කියන්නේ නැහැ. මේකේ Wedgeford wheel set එකක් තියෙනවා size 18 9 ECU එකක් run වෙනවා. ඉතින් ඒ විදිහට තමයි මේකේ modification එක තියෙන්නේ. ඊට පස්සේ තවත් 9 එකක් තියෙනවා. මෙයා නම් බෝම්බයක් මාරයක් කිව්වත් නිවැරදි. මොකද මේකේ ECU එක ගැන කතා කරද්දී link top rate ඒ කියන්නේ top end ECU එකක් තමයි run වෙන්නේ. ඒත් එක්කම මේකේ තව speciality එකක් තියෙනවා. මේකේ engine එක forged build engine එකක්. right මේක ගැන මම වැඩි දුරටත් විස්තර කියන්නේ නැහැ. මොකද අපි මේකේ full review එකක් ඔයාලට ලබා දෙනවා අනිවාර්යෙන්ම. ඉතින් මේ විදිහට තමයි අද මට කියන්න වෙන්නේ මේක ගැන. අපි මුවෙමු ඊළඟ Evo එකට. මේකත් Evo 8 එකක්. නමුත් මේක exterior setup එක ගත්තට පස්සේ පොඩි modification එකක් කරලා තියෙනවා. 9 body එක භාවිතා කරලා තියෙනවා. 9 bonnet 9 bumpers භාවිතා කරලා තියෙනවා. ඊට අමතරව අපිට මෙතනින් grady gauges ටික බලා ගන්න පුළුවන්. ඒ වගේ පොඩි modifications එකක් මේවට කරලා තියෙනවා. right මම ඔහොම move වෙනවා ඊළඟ Evo එකට. Evo 7 එකක්. මේක full stock car එකක්. මේක ලොකු modification එකක් සිද්ධ කරලා නැහැ. මේක සිද්ධ වෙමින් පවතින car එකක්. ඉතින් මේක දැනට full stock තමයි අපිට බලා ගන්න පුළුවන්කම දෙන්නේ. right අපේ
මේ content එක ඔයාලා appreciate කරනවා ඇති කියලා. අපිටත් comment එකක් දාන්න මේ event එක ගැන ඔයාලා මොනවද හිතන්නේ කියලා අපිටත් දැනගන්න ආසයි. ඒ හින්දා comment එකක් දාන්න මොනවද ඔයගොල්ලන්ගේ opinion එක කියලා මේ වීඩියෝ එක ගැන, මේ අලුත් content එක ගැන, right? ඉස්සරහටත් මේ වගේ අමුතු funky contents ගෙනල්ලා දෙන්න බලාපොරොත්තු වෙනවා අපේ YouTube channel එක Drive Sri Lanka. subscribe කරලා නැත්නම් දැම්ම ගිහලා subscribe කරන්න. ඒත් එක්කම අපේ අනිත් social media platforms උත් අනිවාර්යයෙන්ම follow කරන්න. TikTok, Facebook, Instagram මේවායිත් අපි updates දානවා. right? එහෙනම් comment එකක් දාලා ඔයගොල්ලන්ගේ idea එක අපිට දැනුම් දෙන්න. හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ. ජය වේවා. Drive Sri Lanka.